අපේ අවසාන සෙල්ෆිය. පල්ලෙහා පුළුවන්. අවසාන සෙල්ෆි ගන්න එන. අවසාන එක. මට සෙරප්පු දෙන්න. සෙරප්පු දෙන්න. මේක නම් ආතල් ආ. මේක සුපිරිය. යන්නේ නෑ යට යන්නේ නෑ බං. ආ ඔහොම එළිය එළිය. වරෙන් බං. ආ අත දිහා. අත දිහා අත දිහා. එනවා. අත දිහා. නෑ නෑ. වරෙන්. අයියෝ අත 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 අර. ආ ඕක අත එනවා එනවා. නෑ. මෙහෙම වරෙන්. ඔව් යට යන්නේ නෑ. මේ බලන්න මේ. ඒ වරෙන්. ඒ උඹ බං ක්ලිප් ගලවන්න එපා. වරෙන් වරෙන්. යට යන්නේ නෑ බං. යට යන්නේ නෑ. මේ මෙහෙම කකුල මෙහෙම මෙහෙම ගහපන් මේ. එතකොට පා වෙනවා. මේ මෙහෙම ගහන් කකුල් දෙක. කකුල් දෙක ගහන්. ආ ඔව් මොනවත් ගහන්න ඕනේ නෑ. ඔයා ඔළුව පාත් කරන්නකෝ තව. නෑ නෑ යන්න යන්න යන්න. ආ මේක මේක මේක. යන්න. ඔව් පීනන්න නෙමෙයි යට යන්නේ නෑ. ඔයා මොනවත් කරන්න නැතුව නිදාගෙන ඉන්න. ඔළුව පාත් කරන්න ඕනේ. පස්සට බර යනවා. ඔළුව පාත් කරන්න පල්ලෙහාට. කියත් බය වෙන්න එපා බං. ඔව්. මේ ජැකට් එක අන්න ඔව් හරි ඔය විදිහටම ඉන්න. මොනවත් කරන්න ඉස්සරහ බලන්න එපා. උඩ උඩ අන්න එහෙම. මේ ජැකට් එක පා වෙනවා. ඔව් බලාගෙන යන්න. යන්නේ. මේක මරු කිතුල්ගල වෝටර් රාෆ්ටිං ආයේ සුපිරියක් මචං. ජීවිතේට මරණීය අත්දැකීමක් ගන්න පුළුවන් හැබැයි බය වෙන්න දෙයක් නෑ. ජීවිත පණ පිටින් මොකද්ද මරණීය අත්දැකීමක් ගන්නවා. එල්ල කිරිය. අම්මා අම්මා කිව්වා. මේ කැලණි ගඟේ වතුර මාර රහයි ඈ. මේ අශාන් නංගි බය වෙලා ඔව් ඉන්නේ. අශාන් නංගි ඔතන බය වෙලා ඉන්නේ. මේ මේ වොයිස් එක දාන්න ඕනේ. අශාන් නංගි ඇවිල්ලා ඉන්නවා පේනවා. ඒ රවිදු අතෑරලා පලයන්කො මේ. බයි බයි බයි. බයි බයි. මුහු පීනන මුව යන්න ඕනේ අර පැත්තට. අනේ ඉන්න. ඒ උඹ අර හෙට අයියා. අනේ ඉන්න. ඈ එහෙට ඔය දූපතක් තියෙන. එන්න බලන්න. වරෙන්. ඒ හෙල්මට් එකට පාර පේන්නේ නෑ. ඔය පැත්ත බර වැඩි හොඳේ කට්ටිය. මේ ආ මේ ඔව් මං ඒ පැත්තට නෙමෙයි මං මේ. මෙතන ඉවර පයින් තියෙන වනේ. නෑ දැන් මේක ඉවර වෙලා මොකද ඊට පස්සේ.